කොහොමද යන්නේ? ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරන ගම ඔයාලා හැමෝම ආදාත් එකතු වෙලා ඉන්නේ මඩු ටෙක් අපේ YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක අද වීඩියෝ එකක් තියෙන්නේ මොබයිල් ට්‍රික් එක සම්බන්ධ Android phone වල ට්‍රික් සම්බන්ධ වීඩියෝස් වලින් යාළුවන්ට තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. අද මේ ගෙනල්ලා තියෙන්නේ ඔයාලගේ phone එකේ mobile phone එකේ clock එක මත කොහොමද ඔයාලගේ phone එකේ තියෙන සියලුම photos සහ videos file වගේ සියලු දේම කොහොමද hide කරගන්නේ කියලා තමයි මේ වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ. අනිවාර්යයෙන්ම මේ වගේ වීඩියෝ එකක් හොයපු කෙනෙක් ඉන්නවනේ අනිවාර්යයෙන්ම වැදගත්. ඒ වගේම මේ channel එක ගොඩක් ඉන්නේ මේ mobile trick සම්බන්ධ වෙන යාළුවෝ එයාට අනිවාර්යයෙන් වැදගත්. ඒ වගේ මේ වීඩියෝ එක හොයන යාළුවෙක් ඉන්නවනේ එයාට දැනගන්න මේ වීඩියෝ ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ channel එක තම අලුත් කට්ටිය ඉන්නවනේ යට තියෙනවා රතු පාට subscribe button එක. ඒ click කරලා ඉතින් හැබැයි notification bell icon එක තියෙනවා යාළුවනේ. ඒක මතක ඇතුව click කරන්න. මොකද මේ වගේ අලුතෙන් දාන videos වල notification එක ආකාරයෙන් වල ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එතකොට යන්නේ හරියනම් අපි අපේ වීඩියෝ එකට යමු. හරියනම් යන්න අපි බලමු කොහොමද ඔයාලා mobile phone එකේ clock එකක් එහෙම නැත්නම් ඔරලෝසුවක් ඔයාගේ phone එකේ තියෙන ඔරලෝසුව ඒ වගේ ඔරලෝසුවේ මත කොහොමද ඔයාගේ phone එකේ තියෙන සියලු photos videos file hide කරන්න කියලා. මේ වැඩේ කරන්න නම් ඔයාලා phone එකේ තියෙන clock එකට වඩා පොඩි application එකක් ගන්න වෙනවා. ඔයාලා Play Store එක හරහා මේ මම මේ පෙන්නන application එක download කරගන්න වෙනවා. clock will hide photos videos and hide files කියන මේ application එක. මේ application එක හොයාගන්න බැරි යාළුවන්ට යාළුවා description එක හරහා download කරගන්න පුළුවන්. මම application එකේ link එක යට description එකේ දාලා තියනවා. ඒක හරහා ගිහින් පුළුවන් download කරගන්න. මම මේ application එක download කරන් තියෙන මම දැන් මෙතනින් open කරගන්නවා. මෙතනින් ඔයාලා start කියලා දෙන්න. මෙතනින් දැන් කරන්න ඕනේ යාළුවනේ ඔයාලා මේකට password එකක් දාගන්න ඕනේ. password එක තමයි මේ watch එක ඔයාලා කරන්න ඕනේ. ඔයාලා කැමති ආකාරයක වෙලාවක් දෙන්න ඕනේ time එකක් මෙතනින් හදාගන්න ඕනේ. මේ විදිහට වෙලාවක් හදලා ඉවර වෙලා මෙතන මැද ඔයාලට පේන round button එකක් තියෙනවා. ඒක උඩ click කරගන්න ඕනේ. ඊට මෙතනින් දානවා report your password again and press center button to confirm. ඒ කියන්නේ මේක ආයේ password එක type කරලා මේ මැද center button එක ඔබන්න කියලා තමයි යාලා කියලා තියෙන්නේ. මම ආයේ මේ password එක දෙනවා මගේ. මම එකයි කාලේ කියලා තමයි දෙන්නේ. ආයෙත් center කරුවා ඔයාලා පේනවා ඇති. මෙතනින් දැන් මම මේ ෆයිල් එක ඇතුළට ආවා. මෙතනින් දැන් මම load දෙනවා. මෙතන security එක security එක වෙනුවෙන් වලට ඕන කැමති email එකක් දෙන්න පුළුවන්. මෙතන email එකක් දෙන්න පුළුවන්. ඊළඟට මෙතන add file කියලා තියෙනවා. මෙතන පුළුවන් කැමති photos or videos file මෙතන add කරගන්න තියෙන hide කරගන්න ඕනේ ඒවා. මම ඉස්සරම ඔයාලට මගේ phone එකේ තියෙන audio file එකක් hide කරලා පෙන්නන්න. මෙතන import audio කියන audio කියන එක click කරගන්න. ඔයාලට කැමති සින්දු දෙක තුනක් මම දැන් hide කරලා පෙන්නන. මෙතන click කරලා මෙතන hide කරන්න තියෙන කරන් new folder. මෙතන මම කරන් new folder කියලා වෙනම එකක් දෙනවා. වෙනම save කරනවා. ඒකට දැන් මේ ටික බලමු. මෙතන ඔයාලා වෙන මේ ABC කියලා තියෙනවා. එතන මේ සින්දු දෙක ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම අර videos තියෙනවා. මෙතන video hide කරනවා. මෙතන video කියන එකට ගිහිල්ලා මෙතන capture video කියලා දෙන එක නේද record කරන video එකක් වුණත් ඒ වෙලාවෙම මේක hide කරන්න පුළුවන්. ඒක හොරෙන් video කරනවා. ඒ වෙලාවෙම hide කරන්න පුළුවන්. ඒක නම් හොර වැඩක් කරනවා කියන හොඳයි. මොකද නම් වහකඩ දෙයක් කරලා හොරෙන් video කරන ඒ වෙලාවෙම මේ application එක හරහා ඔයාලට පුළුවන් මෙතන capture video කියන එකට ගිහිල්ලා video එකක් මේ විදිහට record කරලා hide කරගන්න පුළුවන්.
දැන් මෙතන වීඩියෝ එකක් මම නැති ඉඳන් මගේ තියෙන එකක් මෙතෙන්ට ඇඩ් කරනවා import video කියලා දෙනවා මෙතනින් මම එක වීඩියෝ එකක් දෙනවා මේක දෙනවා සනප්ටිව් එකෙන් ඇඩ් කරවත් එක ඇඩ් කරගන්නවා මෙතනින් move to viral කියලා තියෙනවා viral ඒක සිලෙක්ට් කරගන්නවා අර වෙනදී මේ වීඩියෝ එක ඇඩ් වුණා දැන් මෙතෙන්ට ඒ වගේ මෙතන pictures කියලා දෙනවා මේක මුත්‍රාට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන capture bit එක කියන්නේ වෙලම ඔයාලා කාගේ ෆොටෝ දාලා hide කරගන්න ඕන මෙතන picture photos කියන එකෙන් hide කරගන්න පුළුවන් ඒ වගේම ඔයාලට අනිත් photos මෙතන other file කියලා තියෙනවා මෙතනින් පුළුවන් තව file වගේ තියෙනවා නම් ඒ වගේ තියෙනවා මේ file කියන්නේ නිකන් recent file වගේ තියෙනවා ඒවා මෙතන hide එතනින් යන ඒවා hide කරගන්න ඕන ඒවා hide කරගන්න පුළුවන් මෙතනින් ඒ වගේම මෙතන තියෙන තව other files කියලා ඒකේ පුළුවන් ඔයාලගේ වෙන files තියෙනවා නම් hide කරගන්න ඒ කියන්නේ apps නෙවෙයි වෙනම file වගේ videos එහෙම දාලා දෙනවා මෙතන වල import එකෙත් පුළුවන් import audio කියලා වෙනම තියෙනවා photos කියලා තියෙනවා ඔයාලා ඕන මේව ෆොටෝ එකක් මම දැන් මගේ තියෙනවා thumbnail එකක් තියෙනවා මේක මේව hide කරගන්නවා move ඔයාලා බලා ගන්න පුළුවන් දැන් එතන මේ ෆයිල් එකට මම ගිහින් පෙන්නන්න photos මේ මෙතන තිබ්බ thumbnail කියලා ෆයිල් එක දැන් නැහැ ඒක නැතිනම් ආවේ මේ දැන් මෙතනින් ආයෙ මම ඔයාලට පෙන්නන්න කොහොමද ආයෙ මේක අයින් කරන්නේ කියලා මම දැන් ඔයාලට කියලා දෙන්න කොහොමද ආයෙ මේක රීස්ටෝර් කරගන්නේ කියලා වගේ මොබයිල් ෆෝන් එකට අර කරන්න තියෙන්නේ මෙතන මම දකුණු පැත්තේ වල තියෙන ඩොට් තුන ඒ ඩොට් තුන වල ක්ලික් කරලා අර පෙනෙන මේ කුඩම තියෙනවා රීස්ටෝර් කියලා ඒකට ක්ලික් කරලා රීස්ටෝර් කරන්න තියෙන්නේ රීස්ටෝර් to gallery කියලා තියෙනවා original location folder insta storage කියලා තියෙනවා මෙතන ඔයා original location කියලා දෙන්න then task complete okay then මම මෙතන ෆයිල් එක නැහැ මම දැන් ආයෙ මගේ pictures වලට ගිහලා අර පෙන්නන්න ඊළඟ වෙන thumbnail කියන එක තියෙනවා මම දැන් ඉතින් අයින් වෙනවා මෙතන ගොඩක් ඔයාලට වැදගත් වෙන විදිහේ දේවල් ටිකක් තියෙනවා මේවාට finger with තියෙනවා unlock finger වෙන්න පුළුවන් ඊළඟට බලන්න finger mark එක හරහා මේ app එක use කරන්න ඒ වගේම මේ app lock කියලා තියෙනවා app lock එක හරහා මේ app lock දෙන්න ඕන මෙතන වෙනම ගන්න තියෙනවා themes ඒ වගේම backup pattern lock කියලා දෙවට lock ගන්න ඕන මේක හැමදේම තියෙනවා වලට ආයෙ lock app කියලා තියෙනවා power saving mode file down location fake password change fake password දාන්න පුළුවන් කියලා දෙනවා මෙතන ටිකක් උඩින් පේන්න වගේ මොකද දැන් මේකේ තියෙනවා වලට වැදගත් වෙන විදිහේ මේ ඇප්ලිකේෂන් එකේ ඒ වගේම මේක වලට රහස් දේවල් වලටත් හොඳයි මම කලින් කිව්වා වගේ හොරෙන් ෆොටෝ එකක් වගේ වීඩියෝ එකක් වගේ රෙකෝඩ් කරගන්න ඕනේ ඒක එවලෙම රෙකෝඩ් කරලා එවලෙම හයිඩ් කරනවා මේ ඇප්ලිකේෂන් එකේම රෙකෝඩ් කරලා ඒ වගේ දේවල් වලට මේක වැදගත් වෙනවා ඒ වගේම ඔයාගේ ෆෝන් එකේ තියෙන ෆොටෝස් වීඩියෝස් හැමදේම මේ තියෙනවා වගේ ක්ලොක් එක හයිඩ් කරපුවාම කවුද කියන්නේ මේකේ තියෙන වැඩි කියලා මේ හැමදේම මෙහෙම කියව කාටවත් හොයන්නත් බෑ මේකේ එහෙම දෙයක් තියෙනවා කියලා ඔයාලට කිසිම අවුලක් නැහැ මේ වගේ ඇප්ලිකේෂන් එකක් තිබ්බා කියලා ඔයාලා හයිඩ් කරගන්න ඕනේ හැමදේම මේකේ හයිඩ් කරගන්න පුළුවන් හරි යාළුවෝ වීඩියෝ දෙන්නේ අවසන් කරන්න හදන්නේ මම හිතනවා වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති කියලා වැදගත් වුණා නම් යාළුවෝ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා ඒ වගේම අනිත් යාළුවෝ නම් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා යාළුවනේ හරි එහෙනම් වීඩියෝ දෙන්නේ අවසන් කරන්න හදන්නේ අනිවාර්යයෙන්ම අපේ channel එක තාම අලුත් කට්ටිය ඉන්නවා නම් යට තියෙන අලුත් බාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ notification bell icon එක මතක ඇතුව click කරන්න යාළුවනේ මොකද මේක අලුතෙන් දාන videos වල notification එක ආකාරයෙන්ම ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ එතකොට යාළුවනේ හරි එහෙනම් වීඩියෝ මෙතනින් අවසන් කරනවා ඉස්සරහට තවත් අලුත් වීඩියෝ එකකින් අපි සෙට් වෙමු